iPhone කියලා පිළිගන්න මගේ YouTube channel එකට ගොඩක් අය මේ දවස්වල තියෙන ප්‍රශ්නයක් තමයි මේ message එක. මේ message එක iPhone වලට આવොත් ඒ කියන්නේ මේ දවස්වල ගොඩක් මේ message එක send කරනවා මේක. ඔයාලගේ phone එකට වැරදිලා හරි આવොත් phone එක වැඩ කරන්නේ නැහැ. phone එකේ ප්‍රශ්නේ කියන්නේ හදාගන්න විදිහක් තාම ගොඩක් දුරට නැහැ. restart කරොත් හරියනවා. එහෙම නම් විදි කියනවා. ඒක ගොඩක් විදිහට සාර්ථකද කියනවා නම් දන්නේ නැහැ තාම. normal trick එකක් තියෙනවනට message එක එන්න කලින් ඔයාලා අනිවාර්යයෙන්ම setting වලට ගිහිල්ලා messages වල තියෙනවා show filter uncount send කියලා ඒක on කරන්න message වල මෙහෙම තියෙනවා ඒක on කළාම මෙතෙන්ට තමයි message එක එන්නේ iMessage වලින් එනවා නම් අනිවාර්යෙන් දන්නේ නැති number එකකින් එනවා නම් මෙතෙන්ට එන්නේ එහෙම આવොත් phone එකේ මොකුත් වෙන්නේ නැහැ කිසිම අවුලක් නැහැ ආවගම වලට phone එකේ මේක delete message එක delete කරාට පස්සේ ඒක හරියනවා මෙතන notification එක පේන්න තිබ්බොත් තමයි case එක වෙන්නේ ආවගම message එක delete කරන්න ඕනේ කියන්නේ මෙතනින් තිබ්බොත් මේ ඒ කියන්නේ දාන්න contact number එකේ આવොත් කොහොමද phone එක lock වෙනවා හරි අපි කොහොමද කරන්න කියලා try කරමු දැන් මම ළඟ මේ message එක තියෙනවා copy කරගත්ත එක තියෙනවා හරි මම මේක දැන් මෙතෙන්ට paste කරන්න phone එක වැඩ කිසිම අවුලක් නැහැ message එක අපි දැන් send කරමු message එක send කරනවා delivered අරක on කරපු නිසා phone එක වැඩ කිසිම අවුලක් නැතුව මෙන්න අවුලක් නැහැ ඉතින් ඔයාලා දන්න contact number එකකින් આવොත් වගේ දන්න contact number එකකින් આવොත් ඒක බලමු අපි කොහොමද වෙන්නේ කියලා message එක send කරා delivered වුණා හරි මෙන්න phone එක කිසිම ආකාරයකින් වැඩ කරන්නේ නැහැ මොකුත් වැඩ කරන්නේ නැහැ power up volume down home power off මොකුත් වැඩ කරන්නේ නැහැ ඒක තමයි warning එක අර විදිහට කලින් on කරලා තිබ්බනම් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඔයාලගේ phone එකට මේක හදාගන්න පොඩි ට්‍රික් එක අපි try කරලා බලමු කොහොමද කරන්නේ කියලා සමහර විට හරියන්න පුළුවන් නැති වෙන්න පුළුවන් හරියට තාම කොහොමද කරන්නේ කියලා දන්නේ නැහැ phone එක restart කරලා මම කලේ volume up එක down එක ඔබලා මේ දෙක ඔබගෙන හිටපුවාම phone එක restart වෙනවා phone එක ඔන්න කරනවා ඔයාලට හොඳ අවස්ථාවක් තියෙනවා තරහකාරයෙක් ඉන්නවා නම් පරණ ගෑල්ලා ඉන්නවා නම් message එක යවන්න පුළුවන් හරි phone එක ඔන්න වෙච්ච ගමන් phone එක on කරලා ගම එතන message වලට ගිහිල්ලා අර message එක delete කරලා දාන්න ඉක්මනට මෙතන message notification එක තිබ්බොත් අනිවාර්යෙන් phone එක වැඩ කරන්නේ නැහැ message එක delete කරලා දාන්න මම හිතනවා දැන් phone එක වැඩ කියලා කිසිම අවුලක් නැතුව තාම හරියටම දන්නේ නැහැ ඒ නිසා නිකන් try කරන්න යන්න එපා එහෙම තමයි කියන්න තියෙන්නේ මේක තමයි අද වීඩියෝ එක හොඳට බලලා like කරලා comment එකක් දාන්න හැමදාම சரித்திரம் புரட்டு போராட்டம் பல்லாயிரம் தடைகள் வென்றவர் யார் சாமானியன்